ඔයගොල්ලෝ අදත් මේකතු වෙලා ඉන්නේ අමීගේ තවත් ප්‍රොඩක්ට් රිවිව් වීඩියෝ එකක් එක්ක. අපි Aliexpress එකේ වීඩියෝ සීරීස් එකක් තමයි මේ දවස්වල කරන්නේ. එතකොට Aliexpress එකෙන් ආපු අයිටම් ගැන කරපු එක වීඩියෝ එකක් තියෙනවා මගේ channel එකේ. ඔයාලට ගිහිල්ලා පුළුවන් මේ වීඩියෝ එක බලන්න. මම ඉතින් පින් කරලා තියන්නම් මේ වීඩියෝ එක. ඒ වගේම අද මම කතා කරන්න යන්නේ Aliexpress එකෙන් ආපු තවත් orders 5ක් ගැන. විවිධ විදිහේ අයිටම් 5ක් තියෙනවා. ඒ අයිටම් වල ෆීචර්ස් මොනවාද ඒවාගෙන් කරන්නේ කියන කාරණා ටික අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් අපි බලමු. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕනේ ඔයාලා මේ වීඩියෝස් වලට කැමති නම් මේ වගේ වීඩියෝස් තවත් ඉස්සරහට බලන්න කැමති නම් Amii channel එක subscribe කරලා අහලා තියෙන bell icon එක click කරලා ඔයාලට මගේ වීඩියෝස් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපි අද රිවිව් කරන අයිටම් ටික තමයි මේ තියෙන්නේ. බලමු මේ අයිටම් මොනවද? බලමු මේ අයිටම් මොනවද? ඒ වගේම ඒ වගේ ෆීචර්ස් මොනවද කියලා. පළවෙනි අයිටම් එක විදිහට මම මේ පොඩි පැකේජ් එක තෝරගන්නවා. අපි අනිත් පැකේජ් එක මෙහෙම පැත්තකින් තියමු. හරි. අපි බලමු මේ අයිටම් එකේ මොනවද තියෙන්නේ කියලා. USB-C type wire එකක් තියෙනවා, cable එකක්. මේකේ තියෙන්නේ Bluetooth hand free එකක්. බොහොම හුරුබුහුටි Bluetooth hand free එකක් තමයි තියෙන්නේ. ස්මාර්ට් බොක්ස් එකක charge කරන්න පුළුවන් විදිහේ Bluetooth hand free එකක් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේක charge එක බැස්සට පස්සේ type C එක use කරලා charge කරගන්න අපිට මේකෙන් පුළුවන්කම දීලා තියෙනවා. හරි. මේ hand free එකේ අපි box එකෙන් එළියට ගත්තාම මේ වගේ red color සහ blue color lights දෙකක් LED lights දෙකක් indicate කරනවා. ඒ වගේම තමයි අපි මේකේ battery ඉවරනාට පස්සේ අපි charge කරන්න අවශ්‍ය නම් මෙතන box එකෙන් ආයම අපිට charge කරගන්න පුළුවන්. ඒ charge කරද්දී මේ පුරු body ලස්සන box එකේ color parting lights දෙකක් indicate කරනවා. ඒ වගේම මේකේ ඉන්න තව feature එකක් තමයි ඔයාලට පුළුවන් මේ sense එකක් තියෙනවා මෙතන. ඒ sense එක use කරලා hand free දෙකේම තියෙනවා. ඒ sense එක use කරලා calls answer කරන්න, music play කරන්න, calls cut කරන්න මේ වගේ options වලට මේ hand free කරා ලබා දීලා තියෙනවා. ඒ item එකට පස්සේ අපි තවත් item එකක් බලන්න. හරි මේ පොඩි package එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. හරි. ඒකේ තියෙන්නේ USB pen එකක්. ඉතින් මේ pen එක 2TB pen එකක් මම ඕඩර් කරේ. මේ විදිහේ ring එකක් එක්ක මේ 2TB pen එක ඇවිල්ලා තියෙනවා. මේ ඔක්කොම රුපියල් 3ට දාපු orders. ඉතින් සාමාන්‍ය සෑහෙන මුදලක items තමයි මේ රුපියල් 2ට ගෙන්නලා තියෙන්නේ. ඔයාලට පුළුවන් Aliexpress එකේ new user bonus එක use කරලා try කරලා බලන්න මේ items වලට. ඊළඟ item එක විදිහට මම තෝරගන්න මෙන්න මේ item එක. බලමු මේ item එකේ මොනවද තියෙන්නේ කියලා. මේකත් Bluetooth hand free එකක්. USB cable එක තියෙනවා. guidebook එකක් තියෙනවා. ඒ වගේම charging box එකත් එක්ක hand free එක තියෙනවා. මේකේ අරකේ sensor එකක් තිබ්බේ කලින් hand free එකේ. මේකේ තියෙන button එකක් call answer කරන්න, සින්දු මාරු කරන්න, ඒ වගේ දේවල් වලට මේකේ තියෙන sensor එකක්. sensor එකක් නෙමෙයි sorry. අරකේ තිබ්බ sensor එකක්. මේකේ තියෙන්නේ පොඩි button එකක්.
ඒ item එකත් මේ විදිහට පැත්තකින් තියාගෙන අපි බලමු තව item එකක්. හරි මේ item එකේ ගහලා තියෙන්නේ phone case කියලා. මතකයි මම order එකක් දැම්මා waterproof cover එක. ඒ waterproof cover එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. දැන් බලමු මේ quality එක කොහොමද. මේ විදිහට තමයි waterproof cover එක බලා ගන්න පුළුවන්. මෙතන waterproof කියලා ගහලා තියෙනවා. බලමු කොහොමද මේකේ waterproof වෙන්න හදලා තියෙන්නේ කියලා. හරි මේ විදිහට open කරගන්න පුළුවන්. ඊට පස්සේ කොටස් තුනකට සීල් කොටස් දෙකකට සීල් වෙන විදිහට තමයි මේ cover එක හදලා තියෙන්නේ. ඊට පස්සේ phone එක දාලා අපිට එකෙන් කැමරා කරන්න, calls answer කරන්න, ඕනම වැඩක් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් travel කරන කෙනෙකුට වගේ නම් media unit එකක ඉන්න කෙනෙකුට වගේ නම් මේක ගොඩක් useful item එකක් කියලා මට suggest කරන්න පුළුවන්. ඒ වගේම මේක අපිට ඉල්ලගෙන යනවා නම් කරේ දා ගන්නවා නම් වගේ සාමාන්‍ය දිග වයරෙකුත් තියෙනවා. හරි. අද අන්තිම item එකේ විදිහට මම තෝරාගත්තේ ටිකක් ලොකු package එකක්. මේකේ සඳහන් කරලා තියෙන්නේ mouse එකක් කියලා. මම wireless mouse එකක් order කරා. මේ mouse එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු mouse එක කොහොමද මොන වගේද කියලා. මේ වගේ package එක තමයි mouse එක ඇවිල්ලා තියෙන්නේ. විදිහට තමයි අපිට mouse එක බලා ගන්න පුළුවන්. Amii කියන brand එකෙන් මේ mouse එක තියෙන්නේ. අපි බලමු. මේක rechargeable නෙමෙයි, මේකට battery තමයි use කරන්න තියෙන්නේ. ඒ වගේම wireless use කරන්න අවශ්‍ය කරන adapter එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ battery දෙකකුත් එවලා තියෙනවා mouse එක එක්කම අපිට. අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. battery දෙකක් මේ විදිහට දාගමු. හරි mouse එක වැඩ කරනවා. බලමු දැන් computer එකට connect කරලා කොහොමද මේකේ performance කියලා. මේ විදිහට අරගෙන adapter එක pin කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති cursor එක mouse එක වැඩ කරනවා. හරි. ඉතින් මෙන්න මේ වගේ item ටිකක් තමයි මේ පාර මම Aliexpress එකෙන් ගෙන්නුවේ. Bluetooth hand free mouse එකක්, ඒ වගේ 2TB pen එකක්, waterproof cover එකක්. ඉතින් මේ වගේ items Aliexpress එකේ new user coupon එක යටතේ ඔයාලට අලුත් email එකකින් ගියාම ලබා ගැනීම හැකියාවක් තියෙනවා. try කරලා බලන්න new user coupon එක යටතේ. සාමාන්‍ය ගොඩක් වටින බඩු ඔයාලට රුපියල් 3කට රුපියල් 2කට වගේ ගෙන්න ගන්න පුළුවන්. මේ item ඔක්කොටම සාමාන්‍ය එකක් රුපියල් 1000ක් වගේ price එකකට තමයි ගියේ. එතකොට මෙතන රුපියල් 5000ක විතර items මම රුපියල් 10කට වගේ ගානකට ගෙන්නලා තියෙනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි හම්බෙනකම් හැමෝම පරිස්සමට සතුටින් ඉන්න. ඒ වගේම Amii channel එක subscribe කරන්න අමතක කරන්න එපා. පහළින් තියෙන bell icon එක click කරලා මේ වගේ මම දාන වීඩියෝස් ඉක්මනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න ඔයාලට පුළුවන්.